හරි. දැන් ඔයා ඉන්නවා වීඩියෝ එකේ. දැන් මොකද ඔයාට කියන්න ඕනේ? හයි කියන්න එහෙනම්. හයි ගයිස් කියන්න. 1 2 3 go. Hi. Hi guys. අපි කොහෙද යන්නේ? මේ කවුද කියන්නකෝ ඔයාට ඔය ලස්සන ෆ්‍රොක් එක අරන් දුන්නේ? ආ ලස්සනයිද ඒක? ඔයා ආසද? අපි අද යනවා සුකීගේ අම්මි පූවයි කොහෙද යන්නේ? කන්න යනවා නේද? අපිට ගෙදරින් කන්න බැරි හින්දා අපි එළියට ගිහින් කාලා එන්නයි යන්නේ. ඒ නිසා අපි get ready with me එකක් ගේන්න හිතුවා. සුකී නම් මේ මොන්ටිසෝරි ගිහිල්ලා ගෙදර එන ගමන් ඒකයි එයා කොණ්ඩේ මෙහෙම. එයා ලස්සන ඩ්‍රෙස් එකක් දාන් ඉන්නේ දැන් නේද? ඊට පස්සේ ඔයාගේ කොණ්ඩේ පීරන්නද පූවා? ලස්සන ක්ලිප්ස් ගහලා නේ. කොණ්ඩේ පීරලා පූවත් ලෑස්ති වෙන්න යන්නේ. කො ඔයා දැන් සෙල්ලම් කරලා එන්නම් බයි කියයි. බයි. මේක තමයි මං අද ඇඳ යන ටොප් එක. මගේ කලින් වීඩියෝ එක ඔයගොල්ලෝ දකින්න ඇති. මේක XO Clothing එකෙන්. මේකට අර මං ළඟදිත් ඇඳ මගේ ඩෙනිම් එක තමයි ඇඳ යන්නේ. ඒක තමයි මේ දවස්වල මගේ ෆේවරිට් බොටම් පාර්ට් එක. ඒ මේ වයිඩ් ලෙග් ඩෙනිම් එක මගේ. නේද සුකි? සුකියා පේනවද දන්නේ නෑනේ. නෑ. අපි ටක් ගාලා රෙඩි වෙලා එන්නම්. ඔයාට පේන්නේ නෑ අම්මට ඔයාගේ යුනිකෝන් පර්ස් එක වීඩියෝ එකේ පේනවනේ. ඔව්. පේනවා වීඩියෝ එකේ. ඔතන හිටියට ඔයා පේන්නේ නෑ නේ තව පිටිපස්සට එන්න එහෙනම්. මෙහෙට එන්න. ඔයා කොටයිනේ. ආ දැන් පේනවා. එතකොට මොනවා හරි කියන්න ඕනද වීඩියෝ එකට? ඔයාගේ යුනිකෝන් ක්ලියර් බෑග් එක පෙන්නන්න ඕනද? පෙන්නන්න. උස්සලා පෙන්නන්න. ආ වාව් පේනවා. ලස්සනයි නේ සුකීගේ ක්ලියර් බෑග් එක? ලස්සනයි නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න අපේ සුකී ක්ලියර් බෑග් එක යුනිකෝන් ඉලා ඉන්න. මං ඇඳගෙන ඉවරයි, ජුවල්රි ටිකක් දාලා ඉවරයි. මෙච්චරයි දා යන්නේ. ආ අතට මොන හරි දැම්මම හරි. සුකි මොනවද පූවි අතට දාන්න ඕනේ? ආ සුකි තෝරලා දෙන්න අද මොකද්ද පූවි අතට දාන්න යන්න ඕනේ? මේ මේක දාන්නද? මොකක්ද දාන්න ඕනේ? මේක? මේක ලස්සනයිද? හා. එහෙනම් ඒක දායි යමු. ගෝල්ඩ් පාට එකකුත් තෝරලා දෙන්න සුකි පූවිට. මේ දෙකේ එකක් මොකක්ද ලස්සන? ඒක ලස්සනයිද? හා thank you. wow. මේක දාන්න. ලස්සනයිද ඒක? මෙහෙම? දැන් ලස්සනද? හා. මේ ටික තමයි දාගෙන යන්නේ එහෙනම්. සුකියටත් ලස්සන හෙයාර් ක්ලිප්ස් තියෙනවා පූවි ගත්ත ඒවා පූවි දෙන්නම් ආ. පූවි ලෑස්ති වෙලා ලස්සනට අන්තිමට සුකි කොණ්ඩේ පීරලා දෙන්නම්. මේ ඔයාගේ මේ කී එකට මේ. ඔව් මේ මගේ කී ටැග් එක ලස්සනද? මේ අද දාගෙන යන ෆ්ලැට්ස් දෙක සහ ඔබ්වියස්ලි මං අලුතින් ගත්ත බෑග් එක. මේක ලස්සනද? ආ? පූවිගේ බෑග් එක, පූවිගේ බෑග් එක ගොඩක් වාව්. ඔය බෑග් එක මගේ එකටත් වඩා ලස්සනයි. එන්නකෝ ආපහු පාරක් පෙන්නන්න වීඩියෝ එකට. මේ තියෙන්නේ පූවිගේ හෑන්ඩ් බෑග් එක. කො සුකීගේ එක? මේ තියෙන්නේ සුකීගේ හෑන්ඩ් බෑග් එක. යේ සුකීගේ ක්ලියර් බෑග් එක. මම දන්නේ මේකට කියන්නේ ලිප් ග්ලොස්. මොනවාද ග්ලොස්? මොනවාද? ග්ලොස්. ඔයා ෂූට් එක ගානද ලිප් ග්ලොස්? එපාද? ඔයාට ලිප් ලයින් නැතිද? ඔයාට මං ලිප් ලයින් ෂූට් එකක් ගෑවා නේ. නේ? ෆ්ලවර් එක ගලවන්න එපා. ඒ මෝසම් වලනේ. ආ ඒක ගලවන්න එපාද? එහෙනම් ඕකත් ගහන්නද මෙහෙම පීරලා? පදේ. පදේ. මේක අල්ලගන්න. ඔයා කොහොමද යන්නේ? කොණ්ඩේ පීරන්නේ නෑ කොහොමද යන්නේ? මේ බලන්නකෝ ඔයාගේ කොණ්ඩේ පීරද්දි තමයි මට මතක් වුණේ මං කොණ්ඩේ පීරුවේ නෑ නේද කියලා. හරි සව්. කොණ්ඩේ පීරන් පූ වගේ. ආ ඔයාගේ බෑග් එක බලන්න දෙන්න. අපි දැන් කොහෙද යන්නේ සුකි? කන්නේ. කන්න මොනවද කන්නේ? පීසා. පීසාද කන්නේ? පීසා කාලා මොහිටෝ බීලා එන්නද යන්නේ? ඔව්. ආ වීඩියෝ එකට මොකද දැන් අපි කියන්නේ ඉවරයි හින්දා? Bye guys. Bye guys කියනකො එහෙනම් කියන්නේ. Bye guys. Bye guys. Mwah. Mwah..